ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ SL Tech Buddy YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝයක් එක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ආවිල්ලා තියෙන්නේ ඊයේ දිනේදී රිලීස් වුණු Windows 11 operating system එක අපි කොහොමද ඔයාගේ කම්පියුටර් එකකට එහෙමත් නැත්නම් laptop එකට install කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකට කලින් ඔයා මගේ වීඩියෝස් බලන අලුත් එක්කෙන නම් දැම්ම බලලා ඉතින් ඔයාලට subscribe button එක press කරලා ඒ වගේම එහා පැත්තේ තියෙන all bell icon එක press කරන්න අමතක කරන්න බෑ තමයි. අපි දාන හැම content එකක්ම ඔයාලට notification එකක් කරා අපි දාපු සැනින්ම ගෙන්න ගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. අපි එහෙනම් වැඩි කතාවක වීඩියෝ එකකින් බලමු කොහොමද අපි Windows 11 අපේ laptop එකට එහෙම නැත්නම් කම්පියුටර් එකට install කරගන්නේ කියලා. අපි එහෙනම් දැන් බලමු කොහොමද හරි විදියට Windows 11 එක අපේ කම්පියුටර් එහෙම නැත්නම් laptop එකට install කරගන්නේ කියලා. ඉතින් මේ දේ කරන්න නම් ඔයාලට මුලින්ම ඔයාගේ හොඳ internet connection එකක් තියෙන්න ඕනේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් නම් මම දැනටම use කරන SLT router එකක් ඉන්න මගේ internet connection එක හොඳට තියෙනවා. ඉතින් මම මේ step දෙකක් යටතේ මේක install කරන්න හැටි කියලා දෙනවා. මුලින්ම ඔයාලට පළවෙනි step එක තමයි ඔයාගේ Google Chrome browser එක open කරගන්න. open කරගෙන මම මේ type කරන එක ඔයා type කරගන්නවා ආගේ search bar එකේ Windows 11 download කියලා. search කරගත්තාම password බලා ගන්න පුළුවන් වෙන Microsoft website එකේ ඊයේ release කරපු Windows 11 link එක උඩින්ම වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මේක මේ විදිහට search කරලා ආන්න නැත්නම් ඔයාලට පුළුවන් වෙනවා වීඩියෝ එකේ යට description එකේ link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහිල්ලා මේ Windows 11 ISO file එක ඔයාගේ කම්පියුටර් එකේ නැත්නම් laptop එකට install කරගන්න. ඉතින් මම දැන් මේ විදිහට මේ link එක උඩ එකපාරක් touch කරන්න. ඉතින් touch කරගත්තාම password බලා ගන්න පුළුවන් වෙනවා. Microsoft ලගේ main website එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ විදිහට යට ගියම වල බලා ගන්න පුළුවන් වෙනවා මෙතන Windows 11 tools ඒ කියන්නේ ඔයාලට Windows 11 ඔයාගේ laptop එකට install කරන්න පුළුවන්ද කියලා බලන්න විදිහ. ඒ වගේම මේගොල්ලෝගේ තියෙන Windows 11 media files ටික ඒක අනිවාර්යයෙන්ම download කරගන්න ඕනේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ Windows 11 ISO file එක වගේම ISO file එක නැතුව ඔයාලට කොහොමද Windows 11 වගේ laptop එකට එහෙම නැත්නම් computer එකට install කරගන්න කියලා. ඉතින් ඔයාලට ටිකක් යට ගියාම බලා ගන්න පුළුවන් වෙනවා මෙතන download Windows 11 disk image ISO කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා select කරන්න දෙන ඉතින් ඔයා මෙතන Windows 11 දීලා මෙන්න මේ විදිහට download කියන icon එක දෙන්න ඕනේ. ඉතින් download කියන icon එක දුන්නාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේගොල්ලෝ කියන වාගේ language එක තෝරන්න කියලා. ඉතින් මම දැන් මේ විදිහට මේ උඩ ක්ලික් කරලා English කියලා තෝරගන්නවා. ඉතින් මම මේ විදිහට English කියලා තෝරගත්තා. ඊට පස්සේ මට කරන් දෙන්නේ මෙන්න මේ විදිහට confirm කියන බටන් එක press කරන්න. ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ operating Windows 11 operating system එක download වෙන්න ඕනේ bit ප්‍රමාණය කියන්නේ 64 bit 32 bit කියලා මෙතනින් තෝරන්න තියෙනවා. ඉතින් මම මෙතන 64 bit කියන එක තෝරනවා. ඉතින් ඔයා 64 bit වගේම 32 bit ගැන කිසිම අවබෝධයක් නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ channel එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා. 64 bit වගේම 32 bit කියන්නේ මොකක්ද කියන එක. ඉතින් මෙතන අනිවාර්යයෙන්ම 64 bit එක download කරන්න ඕනේ. මොකද 64 bit එක තමයි Windows එකේ speedම ISO file එක. ඉතින් මම මේ විදිහට මේක උඩ එකපාරට touch කරගන්න. ඉතින් touch කරගත්තාම පස්සට බලා ගන්න පුළුවන් වෙනවා GB 5.1ක file එකක් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මේ විදිහට තමයි වගේ Windows 11 disk ISO එක ඔයාගේ laptop එකට install වෙන්නේ. මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයා Windows 10 operating system එක use කරනවා නම් අපි කොහොමද ISO file එක install නොකර Windows 10 එකකින් 11 එකට මාරු වෙන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ start menu එකට යන්න ඕනේ. start menu එකට ගිහිල්ලා search කරගන්න ඕනේ update කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් UP කියලා ගහලා එකම මාරු වෙනවා check for updates කියලා. ඉතින් මම දැන් ඒකට මේ දෙක පාරක් click කරනවා. ඉතින් click කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Windows update. ඒ කියන්නේ Windows 10 එකේ update home එක. ඉතින් මෙන්න මේ update home එකේ පල්ලෙහාට ගියහම බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන Windows Insider Program කියලා. ඉතින් ඔයා මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරගත්තාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේගොල්ලෝ get started කියලා icon එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ මේ Insider Program එකට ඔයාලට join වෙන්න ඕන අනිවාර්යෙන්ම මම මේ කියන දේ කරන්න නම්. ඉතින් ඔයා මේ විදිහට get started කියන බටන් එක press කරන්න. ඉතින් press කරගත්තාන් පස්සේ ඔයාලට අනිවාර්යෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයාගේ laptop එකේ Windows 10 එක use කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මේ දේ කරන්න නම් Microsoft account එකකින් ඔයාගේ laptop එකට sign in වෙලා ඉන්න ඕනේ. ඉතින් මම දැන් මේ විදිහට link and account කෙනෙක් ක්ලික් කරන්න. ක්ලික් කරගත්තාම password බලා ගන්න පුළුවන් වෙනවා. මම දැන් මගේ laptop එකට sign in වෙලා තියෙන Microsoft account එක මෙන්න මෙතන පෙන්නනවා.
මම දැන් ඒක උඩ මේ දෙක පාරක් ටච් කරන්න. ටච් කරලා මේ විදිහට continue කියන එක බටන් එක press කරන්න. ඉතින් press කරගත්තාම ඔයාලට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේක ටික වෙලාවක් යන process වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මේගොල්ලෝගේ dev channel එක, beta channel එක නැත්නම් release preview එක ඔයාලට download කරගන්න ඕනේ කියලා. ඉතින් මේගොල්ලෝ මෙතන recommend කරලා තියෙන්නේ beta channel එකකින් හින්දා මම මේ විදිහට beta channel කියලා මෙන්න මේ විදිහට confirm button එක press කරන්න. හරි. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට message එකක් එනවා. ඉතින් මම දැන් මේ විදිහට ආයෙ confirm කරනවා. confirm කරගත්තාම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේගොල්ලෝ ඔයාලට ඔයාලගේ laptop එක එහෙම නැත්නම් computer එක restart කරන්න ඕනේ කියලා තියෙනවා. ඉතින් restart කරලා ආයෙ on වුණායින් පස්සේ තමයි ඔයාලට මෙන්න මේ Windows 11 update එක ලැබෙන්නේ. හරි. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මේ Windows 11 update එක ලැබුණාන් පස්සේ update කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා laptop එක restart කරලා ඔයා ආයෙ Windows update කියන තැනට යන්න ඕනේ. ඉතින් Windows update කියන තැනට ගිහිල්ලා check for updates දුන්නාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා Windows 11 ISO file එක නෙමෙයි Windows 11 එක ඔයාගේ laptop එකට install කරන ඊට පස්සේ ඔයාලා කරන් තියෙන මේ විදිහට restart button එකට ගිහිල්ලා power button එක press කරලා ඔයාගේ update වුණාන් පස්සේ update and restart කියලා පෙන්නයි. ඉතින් ඔයා ඒක උඩ click කරගත්තාන් පස්සේ ඔයාලට සාර්ථක විදිහට මේක ISO file එක download කරලා ඔයාගේ phone එකට කිසිම file එකක් අයින් නොවි Windows 11 එක install කරගැනීමේ හැකියාව ලැබිලා තියෙනවා. හරි ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලලා ඔයාලට කිසියම් දැනුමක් කියන්නේ කිසියම් අවබෝධයක් ලැබෙන්නේ නැති කොහොමද අපි Windows 11 එක අපේ කම්පියුටර් එකට එහෙම නැත්නම් laptop එකකට හරි විදිහට install කරගන්න කියන එක. ඉතින් මේ කොහොම වුණත් ඔයාලට කිසියම් ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා comment section එකෙන් comment කරන්න. මේ දාන හැම comment එකකටම උත්තරයක් මම ඔයාලට සපයනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන නොදන්න ඒ කියන්නේ Windows 11 තාමත් හරියට install කරගන්න දන්නේ නැති අයට මේ විදිහේ link එක share කරන්න ඒගොල්ලන්ට මේ දේ ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේ වීඩියෝ එක ගන්න like කරන්න අමතකම කරලා එක්සැටි YouTube channel එක දැම්ම subscribe කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.